අයිබෝවන් Edutalkhub වැඩිවේ ICT වීඩියෝ සිරිස් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්න. ඔයාලා මේ රැඳී සිටින්නේ Nodejs 4 වීඩියෝස් සමගයි. ඉතින් ඉසිල්ලා වීඩියෝස් තුනම ඔයාලා නරඹුවේ නැත්තම් මම කියනවා මේ ලොගෝ ගැන අතුතුරුයි ටග් ගාලා ගිහිල්ලා ඒ වීඩියෝස් තුන බලන්න. ඔයාලට ඉක්ින් පුළුවන් Nodejs ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද? init tag ලියන්නේ කොහොමද? ඒ වගේම basic functions මොනවද? ඒ වගේම කොහොමද server එකක් handle කරන්නේ කියන දේ දැනගන්න. ඉතින් මේ වීඩියෝ එක අපේ ඉස්සරහට යමු. ඕකේ මුලින්ම අපිට දැනගන්න ඕනි මේකට ඉන්ස්ටෝල් කරන්න ඕනි දෙයක් තියෙනවා. npm install x plus g plus dash save කලින් මතයි මේ ඉන්ස්ටෝල් කරන්න බැරුණ මත ජෙනරේට් ටෙස්ට් කියලා වචනයක් තිබුණා ටෙස්ට් එක ප්‍රාමත කරලා තිබ්බේ. හරි ඒක ඉන්ස්ටෝල් වුණා. ඊට පස්සේ මම මෙහෙම දෙයක් කරනවා x press ඔයගෙන් අහනවා warning එකක් දෙනවා default view engine එක not be jade future releases use view කරන එක jade එහෙම නැත්නම් help කරන්න. ඉතින් මම කියනවා yes කියලා. සෝල්ඩ් වෙනවා. මගේ ඩිරෙක්ටරි එක ඇතුලේ ෆෝල්ඩර්ස් ගොඩක් නිර්මාණය වෙනවා. ඒ වගේම app.js එක වචන ගොඩකින් functions ගොඩකින් රිලරයිට් ලා තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ npm install කරගන්න එක. මම npm install කරගන්නේ. මම කියනවා මං යන package.json එකට ගිහිල්ලා ඔයාලට පේනවා මෙතන තියෙන සමහර වචන මං ඉන්ස්ටෝල් කරලා නෑ මීට කලින්. මං npm ඉන්ස්ටෝල් කරන්න දුන්නාට පස්සේ ඊට පස්සේ මම මේකෙදි මෙන්න මෙහෙම ෆන්ක්ෂන් එකක් ලියනවා. start සිලෝගේ කරගන්නේ. ඉතින් මගේ අයිවල් රන් කරගන්න. මම මේකේ පොට 3000 නෙවෙයි 3000 එක ලෝඩ් එද්දී express welcome to express ඔයාලට පේනවා ඒ ෆයිල්ස් ටිකට අදාළ කරන ලෝඩ් වෙච්ච view එකට අදාළ ස්ක්‍රීන් එකේ වැටලා තිනවා. මම මේ එකින් එක පැහැදිලි කරන්න. මේ bin කියලා කියන්නේ අපි ඉස්ලා දාගත්තු සර්වර් එක නිර්මාණය කරලා තිනවා JS ෆයිල් එකක් විදියට. මේක ඇතුලේ තියෙන දේවල් මම ඔයාලට ඉදිරියේදී පැහැදිලි කරන්නම්. කලින් තිබු node module එක public folder එකක් තියෙනවා. ඒක ඇතුලේ images, javascript, style sheet. දැන්ටම තික style sheet එකක් යාලා නිර්මාණය කරලා දෙනවා අපිට. ඒ වගේම javascript එකක් අතට ලියලා දෙන්නේ නැහැ යාලා. ඊපස්සේ route views එක ඇතුලේ තියෙන error index layout. ඉතින් ඔයාලගේ layout එක නිර්මාණය කරන්න ඕනේ මේක ඇතුලේ. ඒ කියන්නේ මං හිතනවා ඔයාලා PHP පාවිච්චි කරලා ඇති කියලා. අපි PHP වලදී include එක පාවිච්චි කළා
හෙඩ් එක වෙනම හදරම ෆුට එක වෙනම හදර පොඩි එක වෙන වෙනම පේජස් ඉදිරි නිර්මාණය කල්ලා ඒවා අපිට ඕනි අවස්ථාවලදී හරි ලේස් පිටිති තියාගන්න ඉතින් මෙතන තිත් අපිට ඒදේම ඒදේම සිත කරන්න පුළුව ඉන්ඩෙක්ස් ජේස තමයි ඔල්ල දැක්කේ කියන්නේ ටයිටල් එක ඒවගේම වෙල්කම් ටයිටල් පල්ල පේනවා ටයිටල විදිහට මෙතන තියෙන්නේ එක්ස්ප්‍රස් ඒකම තමයි මෙතනත් තියෙන්නේ ඒවගේ මෙතනත් තිය වෙල්කම්ට ඕකේ ඒවගේ පස්සේ එර මම මෙහෙම කියන්නකෝ මම මෙතනදී කෝල් කරනවා කේ කියල පඩ්න එකක් තිවාල්ට පේන නොට් ෆන් ඒ කියන්නේ කටෙන්ට් එක දීලා තිනවා not found එකන එර ස්ටේටස් එක එර මැසේජ් එක තමයි not found ඊට පස්සේ එර නම්බ එක ස්ටේට් එක එර ස්ටේටස් එක ඊට පස්සේ එර එක ප්‍රින්ටලා තියෙනවා ඔයාලා හොඳට බලන්න මෙතන තියෙන සිම්බල් එක ඒ වගේම මෙතන ඉක්වල් ලකුණක් තියෙනවා අපේ ජෙඩ් වලදී අපි ලියන්නේ සාමාන්‍ය ජෙට් කියන්නෙත් ජාව ස්ක්‍රිප්ට් වගේම ලැංගේජය UI බිල්ඩ් කරන මොකක්දේ මගේ මං කියන මොකක්ද කියලා ඔයාලට පේනවා මෙතන මේ ලියතින HTML පේජ් එකක් ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ HTML කෝඩ් එක ඔයාලා මෙතනට පේස් කරාට පස්සේ ඔයාලට පුළුවන් බලාගන්න එකට අදාළ ජෙට් වර්ෂන් කෝඩ් එක මම එක ලිංක එක විඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එක දාලා තියන්න ඔයාලට පාස් වෙන්න බේසික් වලිත මෙහෙම දෙයක් ඔයාලට පේනවා මම මේ ලියන් යන විදිහටම ඒකෙත් ලිය වෙනවා මගේ තැන්ට ඒ අකුරක් හොෆෙන් ඕනි හැටි ඒවගේම ඔයාලට පේනද මන් ඩියව් ක්ලාස් කියල ලිව්ව එක ඩියව් කියන වචනය එක පාට නැතිවලා කිය ඩියව් එකන අපිට පුළුවන් .ලින් ඩියව් ක්ලාස් H කියන දේ නිර්මාණය කරගන්න බේසික් දෙයක් මතක තියාගන්න එක ඊට පස්සේ මම මෙතනදී ID හයි හූකිල් ලිව්වා එතුට ඔයාලට පේනවා නේද මෙතන කොටු සලුකා එක හූ කිල් ලියවුණ ඒක තමට ඔයාලට පෙන්න්න ඕනුනදේ ජේඩ් වලදී අපිට පුළුවන් පහසුවෙන් එදේ නිර්මාණය කරන්න ඒවගේම බලන්න මෙතන ස්ක්‍රිප්ට එක ලියලා තියෙන හැටි ස්ක්‍රිප්ට් ස්ක්‍රිප්ට් එක විදිහට එපලා දෙෙන ඊට පස්සේ මෙන්න මේ කොටස මෙතනත් තියෙන බලන්න මෙතන තියෙනවා ඩොට් එකක් එක එන්න මේ ස්ක්‍රිප්ට් කියන එක අපි දුන්නට පස්සේ අවසනයි ඩොට් ඇත් දුන්නට පස්සේ මේ ස්ක්‍රිප්ට් කියන ලයින් එක කෙලීම අපිට ටැබ් අපන්න අපිට පුළුවන් ලියාගන්න JavaScript ඒවගේම අපිට පුළුවන් යම් කිසි දෙයක් ප්‍රින්ට් කරන්න මෙම ලියලා හයි කෙල් ලිව්වොත් හයි කියන වේරියබලයට අදාළ ටෙක්ස්ට් එක නම්බ එක ඕනිම එකක් මෙතනති ප්‍රින්ට් කරගන්න අපි ඉස්සරදි කතා කරන කොහොම දෙක වෙන්න කියලා
හරි සොරිකමකින්ද ඉතින් ඔයාලා දන්නවා දැන් ජෙට් සාමාන්‍ය පාච්චි කරන්න උමන හැටි පල දැක්ක කොහොමද එක්ස්ප්‍රෙස් මොඩියුල එකක් නිර්මාණය කරගෙන නෝමල් පැකේජයක් නිර්මාණය කරගන්න කියලා මවාට කිව්වෙන තම මදම ඉන්ටෙක්ස් කියන්නේ පත්ම යුස කියන්නේ ඉන්ඩෙක්ස් කියන්නෙත් යුස කියන්නේ අපි අපේ පේජස් දෙක කෝල් කරගත්තා විදියක් මක ඉස්සරා මගේ විඩියකති කතා කරන්න ඉතින් මහිතර මේ විඩියට කතා කර හොඳරම් ප්‍රමාණත් කියලා ඉතින් ම නවතින්නම් ඉතින් වාලා තාමත්මගේ YouTube චැනල එක සබස්ක්‍රයිබ් කර නැත්තම් සබස්ක්‍රයිබ් කරන්න අපේ වෙබ්සයිට විසිටලා මං කලින් කරපු වීඩියෝසල ෆයිල්ස්ටිය ඩවල්් කරගන්න ඒවගේම ම ඉස්සරට කරන්තින වීඩියෝස්ල ෆයිල්ස් සහ වීඩියෝස්සල ස්තරත් ඒ ඇතුළත් කරලා තියෙන්නේ ඉතින් යන්නමගේ වෙබ්සයිටට edutalkhub.lk මගේ ෆේසුක් පේජ්ජේ තින edutalkhub ගිල් ලයික් ඇත්දාන්න දාලා අපිව මැසේජ්ක නොට මනත වෙස්සරට දැනගන්න නිතා මොනාද නොටවල්ට අමතර වල දැනග අනි ලැංජස් ඉතින් මේ විඩියෝ නතින්නම් ඔල හදිසර මේ විඩියක මොක්හරි කෙටලොත් තිනන පල්ල කමෙන්ට් කරන්න ම වීඩ ඩිස්ක්‍රපෂණ එකට ඉස්ලකිව ඕමනා කරන්න ලිංක්ස දාලා තියන්න ඉති මන්නාව තින්න පල හැමෝටම සුභානාගතයක් තැන්ක් ෆෝචින්